මං හිතන්නේ ප්‍රබල උද්ඝෝෂණයක් පැවැත්වෙනවා දෙහිඅත්තකණ්ඩිය නගරේ. අපි යමු ඒක බලන්න. ඉතින් ඔයාලත් රැඳී ඉන්න අපිත් එක්ක DK TV සමගින්. Oh my God. දියව් සලූන් එකක් අපිට දියව්. දෙහිඅත්තකණ්ඩියට සැලූන් එකක් ඕනේ කියලා ඇයි ඔයාලා මේ උද්ඝෝෂණය කරන්නේ? මහත්තයෝ මම ගියා සැලූන් එකකට. ඒ ගෑණිත් එක්ක. ගෑණි ගියා එක සැලූන් එකකට, මම ගියා එක සැලූන් එකකට. කොණ්ඩේ කපාගෙන එළියට එනකොට ගෑණිත් නෑ, ඒ සැලූන් එකත් නෑ. Oh my God. පවුලේ අයත් එක්ක ගිහිල්ලා අපිට එකට වැඩක් කරගන්න එකම තැනක් අපිට දෙන්න. ඇත්තට මේක ලොකු ප්‍රශ්නයක් තමයි. අපි සැලූන් එකක් හොයා ගන්න ඕන තමයි. අපි යමු අනිත් එක්කෙනා ගාවට. මහත්තයෝ මට හරියට කෙරටින් එකක් කරන තැනක් හොයලා දෙන්නකෝ. මට ලේ එකක් කරගන්නත් ඕනේ. හැබැයි කොණ්ඩේ කොට වෙන්න බෑ. Oh my God. ආ තව මට ෆැෂන් කලර් එකක් කරගන්නත් ඕනේ. මේ වගේ සැලූන් එකක් හොයලා දෙන්නකෝ. මහත්තයෝ සැලූන් එකකින් කරන හැම වැඩක්ම එකම තැනකින් කරගන්න තැනක් නැද්ද? අපිට ඒ වගේ සැලූන් එකක් හොයලා දෙන්න. අයියෝ මේ මිසුයි මේ මහත්තයලයි මේ හැම දෙනාම බොරුවට මේ ප්‍රශ්නයක් ඇති කරගෙන පාරේ උද්ඝෝෂණ කරන්නේ. ඔයාලා යන්නකෝ නවමැදගම තියෙන සැලොන් බියොන් එකට. නවමැදගම ඉඳන් කිලෝමීටරයක්වත් නෑ අනේ සැලොන් බියොන් එකට. ඔයාලගේ කොණ්ඩේට අවශ්‍ය සියලුම දේවල් එතනින් කරගන්න පුළුවන්. අදම යන්න සැලොන් බියොන් එකට. අලුත් අවුරුද්ද අලුත් පෙනුමකින් පටන් ගන්න දෙහිඅත්තකණ්ඩිය අවට තියෙන සුපිරිම සැලූන් එකක් තමයි සැලොන් බියොන් කියන්නේ. දෙහිඅත්තකණ්ඩියෙන් නවමැදගමට ගියොත් මේ සැලොන් එක ඔයාට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. මේකෙදි ඔයාලට ලේඩීස් ඇන්ඩ් ජෙන්ට්ස් විදියට පෙඩිකියුර් එකක් කරගන්නත් ඔයාලට පුළුවන්. ඔන්න ඉතින් පෙඩිකියුර් එක විතරක් නෙමෙයි, ඔයාගේ මූණට ෆේෂියල් එකයි ක්ලීන් අප් එකයි සැලොන් බියොන් එකෙන් දාගන්න පුළුවන්. ඔයත් අදම සැලොන් බියොන් එකට ගිහිල්ලාම බලන්න. මතක් කරලා පේජ් එකත් ෆලෝ කරගෙනම යන්න.